හිනා පිටිපස්සේ කතා. මේ සමාජෙ බං හරි පුදුම කතා. සල්ලි තිබුණොත් හැමෝම ළඟට එනවා. වැටුණ දවසට උන්ගේ මූණුත් මාරු වෙනවා. මුණට හිනා පිටිපස්සේ කතා. මේ සමාජෙ බං හරි පුදුම කතා. සල්ලි තිබුණොත් හැමෝම ළඟට එනවා. වැටුණ දවසට උන්ගේ මූණුත් මාරු වෙනවා. මුණට හිනා පිටිපස්සේ කතා. මේ සමාජෙ බං හරි පුදුම කතා. ඇත්ත මිනිස්සු හොයන්න අමාරු වෙලා, බොරුව රජ වෙලා ඇත්ත යට වෙලා. අද මිනිස්සු මිනිස්සුන්ට වඩා ෆෝන් එක ජීවත් වෙනවා. හදවතට වඩා ප්‍රොෆයිල් පික්චර් එක ලස්සන කරනවා. දුකෙන් ඉන්න එකෙක් පේන්නේ නෑ කාටවත්, ඒත් පෝස්ට් එකක් දැම්මම කමෙන්ට් දාන්න හැමෝම එනවා. රවයිල වෙනවා ෆලොවර් ගණනට. වටිනාකම තීරණය වෙන්නේ බ්‍රෑන්ඩ් එකට. හොඳ මනුස්සෙක් වෙන්න වඩා ලේසි ෂෝ එකක් දාන්න. ඒකයි අද සමාජෙ පුරුදු වෙලා තියෙන බලන්න. මුණට හිනා පිටිපස්සේ කතා. මේ සමාජෙ බං හරි පුදුම කතා. සල්ලි තිබුණොත් හැමෝම ළඟට එනවා. වැටුණ දවසට උන්ගේ මූණුත් මාරු වෙනවා. මුණට හිනා පිටිපස්සේ කතා. මේ සමාජෙ බං හරි පුදුම කතා. ඇත්ත මිනිස්සු හොයන්න අමාරු වෙලා, බොරුව රජ වෙලා ඇත්ත යට වෙලා. දරුවෙක් හීනයක් කියද්දි උන් හිනා වෙනවා. හැබැයි දිනුවට පස්සේ ෆොටෝ එකක් ගන්න එනවා. පරාජයෙදි කවුරුත් නෑ, ජයග්‍රහණෙදි පිරෙනවා. ඒකයි බං මේ ලෝකෙ හැටි කියලා තේරෙනවා. අපි ජජ් කරනවා මූණ දැකලා තත්පරෙන්, ඇතුලේ තියෙන කතාව දන්නේ නෑ කවුරුත් හරියෙන්. හිනා වෙන්න කෙනා ඇතුලෙන් කැඩිලා ඇති. නිහඬ කෙනා ළඟ ලොකුම සටනක් ඇති. ඇත්ත කියන කෙනා සැර කියලා හිතනවා. බොරුව කියන කෙනා ලස්සනයි කියලා පිළිගන්නවා. ඒ තාමත් හොඳ මිනිස්සු ඉන්නවා මේ ලෝකේ. අනුන් වෙනුවෙන් අත දිගු කරන මිනිස්සු මේ ලෝකේ. නිසාම සම්පූර්ණ සමාජෙටම බනින්නේ නෑ. අඳුර වැඩි වුණත් එළිය සම්පූර්ණයෙන් මැරිලා නෑ. වෙනස පටන් ගන්නෙ මගෙන් උඹෙන් අපෙන්. සත්‍යය රකින්න ඕන හැම දවසකම අපෙන්. ලෝකෙ වෙනස් කරන්න කලින් හිත වෙනස් කරපන්. හොඳ මනුස්සයෙක් වෙලා තමන්ගේ කතාව ලියපන්. මුණට හිනා පිටිපස්සේ කතා. මේ සමාජෙ බං හරි පුදුම කතා. සල්ලි තිබුණොත් හැමෝම ළඟට එනවා. වැටුණ දවසට උන්ගේ මූණුත් මාරු වෙනවා. මුණට හිනා පිටිපස්සේ කතා. මේ සමාජෙ බං හරි පුදුම කතා. ඇත්ත මිනිස්සු හොයන්න අමාරු වෙලා, බොරුව රජ වෙලා ඇත්ත යට වෙලා. මුණට හිනා පිටිපස්සේ කතා. මේ සමාජෙ බං හරි පුදුම කතා..